හෙලෝ යාළුවනේ, කොහොමද ඉතින් මේ මං අද ඇවිල්ලා ඉන්නේ මේ ගේම් එකක් ගහන්න. මේ ස්පයිඩර් මෑන් ගේම් එකක්. ඒ සුපිරි ගේම් එකක්. මේ පට්ට ක්වොලිටි මේක. මේ ඔයගොල්ලන්ට සද්ද ඇහෙනවා ඇති. මේ මං සද්ද අඩු කරලා තියෙන්නේ. මේ මගේ කටහඬ මොකුත්ම ඇහෙන්නේ නෑ මේකේ මේ ගහනකොට. සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ පළවෙනි වීඩියෝ එක ඉතින් වැරදි වෙන්නේ නැති. ඒ තමයි මිනිස් ගතිය. ඉතින් ඒක නවත්තන්න බෑ. මම කටහඬ නිකන් බල්ලෝ කාලා වගේ ඇති. ඉතින් උපන් ගතිය ඒවන් යවන්න බෑ. සුපිරි මේ මගේ මේ මේන් කැරක්ටර් එක තමයි මේ වෙනම්. පළවෙනි මිෂන් එකේ තමයි මේ පළවෙනි මිෂන් එක මං ගැහුවා යාළුවනේ. මේ මොකද මේ ගහ ප්ලේ කරන්න ඉස්සෙල්ලා බාන්න ඕනේ යාළුවනේ. ඔයගොල්ලන්ට හොඳද මේක වැරදිද මේ නරකද ඔක්කොම බලන්න එපා ඔයගොල්ලන්ට දෙන්න. නැත්තම් ඉතින් මං නිකන් බොරු මේ රූ කොට ගේම් එකක් දීලා වැඩක් නෑ නේ ඔයගොල්ලන්ට. සුපිරි ක්වොලිටි ග්‍රැෆික්ස් තියෙන ගේම් එකක් තමයි දෙන්න ඕනේ. මේ MB 124 මේ ග්‍රැෆික් හොඳටම වැඩිත් එක්කලා සුපිරි මිෂන් තියෙන මේකේ. ආයේ කතා කරන්න දෙයක් නෑ යාළුවනේ. නෙක්ස්ට් ලෙවල් එකට තියෙනවා. මේ ඉතින් විනාඩි එකක් ගාලා දැන් මං ගහලා තියෙන්නේ මේ ගේම් එක. මේ මේක ඉතින් මරන් තියෙන්නේ පළවෙනි මිෂන් එකේ මේ තව ගොඩක් වැඩ තිබ්බා යාළුවනේ. මේ කමක් නෑ අපි කරලා බලමු. මේ හීරෝ කැරක්ටර් තියෙනවා මේ ඒවා වෙනස් කරත හැකි. ඉතින් මේ කැප්ටන් ඇමරිකා ඉන්නවා, හල්ක් ඉන්නවා, කාටවත් මං දෙවෙනි වෙන්නේ නෑ, ඔක්කොටම ගහනවා. ෆ්ලෑෂුත් ඉන්නවා ඔහේ. ඔව් ඔක්කොටම ගහනවා ඉතින් ආයි. ස්පයිඩර්මෑන් නෑ. මේ ඔයගොල්ලන්ට මං කියන එක ඇහෙනවා ඇති. මොකක් හරි අඩුපාඩු තියෙනවා නම් ඉතින් මේ කමෙන්ට් කරන්න කියලා ඉල්ලනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අනිවාර්යයෙන්ම. මොකද මේ මම ගොඩක් මහන්සි වෙලා තමයි ඔයගොල්ලන්ට ගේම් ගහලා ගේන්නේ. ඉතින් මට මහන්සියක් නෑ. ඉතින් ඒක බොරු කතාවක්. ඉතින් යාළුවනේ ගේම් එකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැත්නම් ඉතින් ඒක මගේ වැරද්දක් නෙමෙයි. ඉතින් ගේම් එකේ වැරද්දක්. මොකද ගේම් එකේ සවුන්ඩ් එක වැඩි කරාට පස්සේ මගේ සවුන්ඩ් එක ඇහෙන්නේ නෑ. හරිද යාළුවනේ? ඉතින් මේ ඔන්න ඔකයි ප්‍රශ්නේ. ගමු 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 ගමු. දැක්කනේ යාළුවනේ නිකන් මේ වලහ වගේ පනින්නේ. වලහ මේ වලහ. මේ සුපිරි ඈ පළවෙනි මිෂන් එක නම් ආයි ආස හිතෙන එක මේ වගේ එක තැනකට කොටු වෙලා නෑ. ස්පයිඩර් මෑන්ට යන්න තියෙන තැන් තැන් වල අයරන් මෑන් ගහන්න තියෙනවා. මේ එක එක ඒවා ගහන්න තියෙනවා යාළුවනේ. ඉතින් මේ ගහලා බලන්න ආස හිතෙයි. මේ ගේම් එක ස්පයිඩර් මෑන් ගේම් එකක්. මේ ඔයගොල්ලෝ මේ නම් බලලා ගන්න මේ හීරෝ වල ගොඩක් ඉන්නවා. මේකේ මේන් කැරක්ටර් එක ස්පයිඩර් මෑන්. මේ තව ලෙවල් එකක් ගහලා වෙනනම් තාම විනාඩි 3යි ගහලා තින්නේ. මං පළවෙනි එක විනාඩි 18ක් ගැහුවා. ඒකේ මං කටහඬ ඇහෙන්නේ නැත්තම් ඉතින් මං කරලා පෙන්නනවා ඒක. මං මෙතනට කොටු වෙලා ඉන්න කැමති නෑ යාළුවනේ. ඕන් පළවෙනි මිෂන් එකත් ගහලා පෙන්නන්නම්. ඉතින් මේ මෙතන කොටු වෙලා ඉන්න එපා වෙනවා යාළුවනේ. මේකයි යාළුවනේ උනේ. මං නිකන් සුපිරිට ආතල් එකේ රවුමක් දදා ඉන්නකොට මෙන්න මේ පැත්තේ මිෂන් එකක් ආවා. මිෂන් එක ආවට පස්සේ මේ ගුලිය අස්සට මාව ඇදලා ගියා. මේක මේ අහසේ තියෙන්නේ. අභ්‍යවකාශේ. මං දැන් බලන්න මෙතනින් පැනලා යන්න පුළුවන්ද කියලා. බෑ යාළුවනේ, කොහොමදක් පැනලා යන්න බෑ. ෂී. මේක වෙනමටත් තියෙනවා යාළුවනේ මකුණු සම්මේද කියලා එකක්. පැනලා යන්න පුළුවන් චාන්ස් එකක් එයි වගේ යාළුවනේ. පැනලා යන්න බලන්න. පැනලා යන්න බෑ යාළුවනේ. මට නම් දැන් මේක ඇති වෙලා තියෙන්නේ යාළුවනේ. තාමත් අර දොරවල් වැහිලා තියෙන්නේ. අයියෝ ආයෙත් ඇරුණා. මේ සැරේ නම් කනවා ඈ. වර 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 කනවා ටොප් නෑ. කුඩු කරනවා, ටකරම් පලනවා, ඔක්කොම කරනවා. වැටලා උන් නෙගටිව් හල්ටත් මට ගහලා දන්නන්න බෑ යාළුවනේ. හල්ට ගහලා මං දන්නන්න. ඉතින් හල්ක් කියන්නේ චරිතයක් යාළුවනේ. හල්ක් නම් වෙල සම්තිං හල්ක් නැති. මම මේ ගේම් එකේ සද්ද දාගෙන කරන්න කැමති වුනේ නැත්තේ ඒක තමයි. මේ මගේ කටහඬ මුකුත් ඇහෙන්නේ නෑ. ඉතින් ඕගොල්ලන්ටත් බෝරින් එතකොට. ඔන්න බලන්න යාළුවනේ මං කරන දේ. මෙතන මේක නෙමෙයි කරන්න ඉදී. වෙන එකක් කෙරුණේ. මෙන්න මේකයි කරන්න ඉදී යාළුවනේ. One shot knockout. විනාඩි 5යි ගානක් දැන් කරලා ඉන්නේ යාළුවනේ. තව එකක් ගහලා ඉන්නම් මට නම් දැන් කම්මැලි හොඳටම. හරි යාළුවනේ සුපිරි ඇඳුමක් හම්බුණා අපිට. ස්කින්. නෙක්ස්ට් ලෙවල් ආයෙත් ලෙවල් එකක් තියෙනවා. ඉතින් දැන් මං ස්පයිඩර් මෑන් වුණා යාළුවනේ. දැන් මට ගහන්න තියෙන මුට. මුට නිකන් ඉන්න නම් දෙන්නේ නෑ, ගහනවා යාළුවනේ මං අනිවාර්යෙන්ම. මුට පවර් වැඩි යාළුවනේ, මොකද දන්නවද මේ මට පවර් නෑ, මුට පවර් තියෙනවා. මේ මැච් එක නම් ආතල්. මට යන යන තැන මූ ගහනවා, ඉතින් කරන්න දෙයක් නෑ ඒක හැටි. ඉතින් මොකක් හරි කරලා ගේමක් ගහගන්න තමයි මා ට්‍රයි එක දෙන්නේ. මේ මූ මේ නොකඩවාම මට පහර දෙනවා යාළුවනේ. පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඔන්ලයින් ඇවිල්ලා මාව බේරගන්න. මේක ඔන්ලයින් ගහතයි යාළුවනේ. මේ අපිට මේ ID එකක් තියෙනවා, ඔක්කොම තියෙනවා යාළුවනේ. මාත් එක්ක කවුද මේක ඔන්ලයින් මේ ප්ලේ කරන්නේ? මම ඒක ලයිව් දානවා අනිවාර්යෙන්. මොකද කියන්නේ? වෙනම්ගේ පවර් අඩු වෙලා තියෙන යාළුවනේ. අන්න දැක්කනේ යාළුවනේ. මං පොඩ්ඩක් දුවලා පැනලා ඉන්න ඕනේ යාළුවනේ, නැත්තම් මූ මාව කනවා තව ටිකකින් මගේ පවර් අඩු වෙගෙන ඉන්නේ. වෙනම් අනේ දෙයියනේ මාව බේරගන්න දෙයියනේ. වෙනම්ට ගහන්න ඕනේ යාළුවනේ කොහොම හරි. ඔයගොල්ලෝ සහයෝගය දෙන්න මම මූ කාලා දාන්නම්. Next. Next level. වෙනම තුන් දෙනෙක් ආවා යාළුවනේ, මේ ලේසි නෑ පහසු නෑ. කොහොම හරි මූ මරාගෙන කන්න ඕනේ. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මං කොච්චර අමාරුවෙන්ද කියලා මේක ගහන්නේ. වෙනම එක්කෙනෙක් එක්ක හැප්පෙන්න කොච්චර වෙලා ගියා කියලා දන්නවද ඔයගොල්ලෝ? විනාඩි 6 ගානක් ගියා මට එක්කෙනෙක් එක්ක හැප්පෙන්න විතරක්. තව ඉක්මනට ගහගෙන යන්න ඕනේ යාළුවනේ, මම මේක විනාඩි 10ක් විතර ඉවර කරලා දානවා. මං කියන කිසිම දෙයක් ඇහෙන්නේ නෑනේ යාළුවනේ, මේ සද්ද වැඩි කරගෙන ගැහුවට පස්සේ එපා වෙන්නේ ඒක තමයි. පොඩ්ඩක් ඉන්න. මේ ගානට සද්දේ තියමු. ඔයගොල්ලන්ට ඇහෙනවද දැන් මං කියන එක? මං හිතන විදියට. මං ඉතින් පිනුම් ගහ ඉන්නවා යාළුවනේ, කරන්න දෙයක්වත් නෑ. උන්ට ගහන්නත් බෑ. මගේ හෙල්ත් එක බලනවනේ, දැක්කනේ, පේනවනේ. මේ ඉතින් මං දැන් කොහොමද මැරෙනව කියලා මං දන්නවා. ඉතින් යාළුවනේ මං ඉවරයි යාළුවනේ. මං අයන් මෑන් වුණා යාළුවනේ. ඔන්න යාළුවනේ අයන් මෑන්ටත් ගහනවා. ඉතින් සෙල්ලම් නෑ. අයන් මෑන්ගෙන් හරි වැඩේ කොට දාගන්න යාළුවනේ මං හදන්නේ. නෙක්ස්ට් ලෙවල් එක ඉතින් මං ගහන්නේ නෑ. ඉතින් මේකෙන් ඉවර කරලා දානවා. විනාඩි 8යි ගානක් ගිහලා දැන්ටම. එයත් ඉවරයි යාළුවනේ. ලේව් වෙලා යන් අපි. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ තව තව මේ ස්පයිඩර් මෑන් ගේම් එක ඕන නම් තව අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට කියනවා මේ ස්පයිඩර් මෑන් විතරක් හරි ගේනවා. මං අනිවාර්යයෙන්ම ෆුඩ් චැලෙන්ජ් එක ඔක්කොම කරනවා. මේ එකම කර කර ඉන්නේ නෑ. ඉතින් යාළුවනේ බුදු සරණයි දෙව් පිහිටයි.